Hello everyone. අද අපි සූදානම් වෙනවා කෑමක් හදන්න. බිස්නස් කරත් එක්ක අද අපි පරාට කන්න චිකන් කරි එකක් හදමු. ඉතින් අපි යමු වීඩියෝ එකට. මම හිතනවා අද මම වගේ මොකක්ටත් මම හදපු කෑම එක රස විඳින්න ඇති කියලා. මේ වගේ රසවත් කෑමක් හදන්න අපි නිරන්තරයෙන් බලාපොරොත්තු වෙනවා. රෙස්ටොරන්ට් ඔපරේෂන් ගැන කතා කරනවා වගේම තමයි වෙනසකටත් එක්ක මේ වගේ රසවත් කෑමක් හදන්න ඉගෙනත් අපිට බලන්න පුළුවන්. ඒ නිසා මගේ channel එකත් එකතු වෙන්න මගේ channel එක ලක්මල් පතිරත්න subscribe කරන්න. ඒ වගේම bell notification එක click කරලා තියන්න. අලුත් වීඩියෝ කරපු ගමන්ම ඔය කට්ටියට notification එක ගෙන්න ගන්න පුළුවන් කමක් තියෙනවා. එහෙනම් මේ වගේ රසවත් කෑමකින් නැවත වරක් හම්බ වෙමු. ඔබ සියලු දෙනාටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.